තෙරුවන් සරණයි පින්වත් ඔබ හැම දෙනාටම. අද අපි අපේ ප්‍රසිද්ධ ස්වාමීන් වහන්සේ නමක් වෙන කාව්‍ය විශාරද කාව්‍යමය ධර්මදේශක දීගල පියදස්සි අපේ පණ්ඩිත හාමුදුරන් වහන්සේගේ උන්වහන්සේගේ ලස්සන කවි දෙකක් කියමු බලන්න. අපි බෝධි පූජා කවි දෙකක් උන්වහන්සේගේ මෙන්න මේ ආකාරයට. නමෝ බුදුන් බුදු වෙන්නට සිරි මහ බෝ මුල වුන් කල, නමෝ බුද්ධ රශ්මියේ ගුණ සියලු සතුන් හට මෙත් කළ, නමෝ කියා ශ්‍රී හස්තය දිගු කළ මුනි අනුහස් බල, නමෝ කියන ඒ බුදු ගුණෙන් ඔබට වේය සිත් මංගල. දන් දුන්නී සුජාතලා රන්තලිගෙන මුනි දුට යස, වෙන් වෙන් කර සත් සතියට වැළඳුවේ ඒ කිරි පිඩු තොස. සුන් සුන් කර කෙලෙසුන් බිඳ බුදු වී වැඩියාය එකල, බුද්ධං සරණේ බලයෙන් ඔබට වේය සිත් මංගල..